ඔව් ඔබ සියලුම දෙනා අද වන විට ඉංග්‍රීසි වචන 80ක් මතකයේ රඳවාගෙන තිබෙනවා. තවත් අලුතින් වචන 20ක් අද මතකයට එකතු කරගනිමු. schedule කාලසටහන understand තේරුම් ගන්නවා argument තර්කය argue වාද කරනවා lantern ලන්තෑරුම light දල්වනවා fruit පළතුර pluck නෙලනවා software මෘදුකාංගය update යාවත් කාලීන කරනවා deed ඔප්පුව complete සම්පූර්ණ කරනවා conversation සංවාදය start ආරම්භ කරනවා action ක්‍රියාමාර්ගය activate සක්‍රිය කරනවා vegetable එළවලුව peel පොතු අරිනවා structure ව්‍යුහය build ගොඩනගනවා schedule කාලසටහන understand තේරුම් ගන්නවා argument තර්කය argue වාද කරනවා lantern ලන්තෑරුම light දල්වනවා fruit පළතුර pluck නෙලනවා software මෘදුකාංගය update යාවත් කාලීන කරනවා deed ඔප්පුව complete සම්පූර්ණ කරනවා conversation සංවාදය start ආරම්භ කරනවා action ක්‍රියාමාර්ගය activate සක්‍රිය කරනවා vegetable එළවලුව peel පොතු අරිනවා structure ව්‍යුහය build ගොඩනගනවා schedule කාලසටහන understand තේරුම් ගන්නවා argument තර්කය argue වාද කරනවා lantern ලන්තෑරුම light දල්වනවා fruit පළතුර pluck නෙලනවා software මෘදුකාංගය update යාවත් කාලීන කරනවා deed ඔප්පුව complete සම්පූර්ණ කරනවා conversation සංවාදය start ආරම්භ කරනවා action ක්‍රියාමාර්ගය activate සක්‍රිය කරනවා vegetable එළවලුව peel පොතු අරිනවා structure ව්‍යුහය build ගොඩනගනවා schedule කාලසටහන understand තේරුම් ගන්නවා argument තර්කය argue වාද කරනවා lantern ලන්තෑරුම light දල්වනවා fruit පළතුර pluck නෙලනවා software මෘදුකාංගය update යාවත් කාලීන කරනවා deed ඔප්පුව complete සම්පූර්ණ කරනවා conversation සංවාදය start ආරම්භ කරනවා action ක්‍රියාමාර්ගය activate සක්‍රිය කරනවා vegetable එළවලුව peel පොතු අරිනවා structure
ව්‍යුහය build ගොඩනගනවා schedule කාල සටහන understand තේරුම් ගන්නවා argument තර්කය argue වාද කරනවා lantern ලන්තෑරුම light දල්වනවා fruit පළතුර pluck නෙලනවා software මෘදුකාංගය update යාවත් කාලීන කරනවා deed ඔප්පුව complete සම්පූර්ණ කරනවා conversation සංවාදය start ආරම්භ කරනවා action ක්‍රියාමාර්ගය activate සක්‍රිය කරනවා vegetable එළවලුව peel පොතු අරිනවා structure ව්‍යුහය build ගොඩනගනවා schedule කාල සටහන understand තේරුම් ගන්නවා argument තර්කය argue වාද කරනවා lantern ලන්තෑරුම light දල්වනවා fruit පළතුර pluck නෙලනවා software මෘදුකාංගය update යාවත් කාලීන කරනවා deed ඔප්පුව complete සම්පූර්ණ කරනවා conversation සංවාදය start ආරම්භ කරනවා action ක්‍රියාමාර්ගය activate සක්‍රිය කරනවා vegetable එළවලුව peel පොතු අරිනවා structure ව්‍යුහය build ගොඩනගනවා